හෙලෝ කට්ටිය කොහමද? ඔයගොල්ලන් දන්නවා ඇති සමහර කට්ටිය දන්නවා ඇති මම වන ජනවාරි මාසේ කොමික් කැරක්ටර් ක්‍රියේෂන් කෝස් එකක් කරන් ඉන්න ඔන්ලයින් කෝස් එකක් සති 5ක. ඒකේ සම්බන්ධ විස්තර මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊට අමතරව ඒ කෝස් අවුට්ලයින් එක ගැන පොඩි විස්තරයක් ගැන තමයි මේ වීඩියෝ එක හැදුවේ. බලමු. මුලින්ම අපි ChatGPT use කරලා character description එක generate කරන්නේ කොහොමද? modify කරන්නේ කොහොමද කියලා බලනවා. ඊට පස්සේ අපි බලනවා mind map එකක් කොහොමද අපි හදාගන්නේ. ඊට පස්සේ අපි ඒකට අවශ්‍ය Pinterest එකේ references හොයාගෙන ඒක කොහොමද අපි organize කරගන්නේ කියලා බලනවා. ඊට පස්සේ අපි තොරතුරු උපයෝග කරගෙන අපි බලනවා කොහොමද initial thumbnails කොහොමද අපි ඇඳගන්නේ කියලා. ඊට පස්සේ thumbnails use කරලා අපි select කරගන්නේ thumbnail එකෙන් කොහොමද sketch එකක් විදිහට develop කරන්නේ සහ color කරන්නේ කොහොමද කියලා අපි බලනවා character sheet එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් එහාට අපි ChatGPT එකෙන් comic එකක් generate කරගෙන body story එකක් ඒක කොහොමද panels ඇඳලා ඒක color කරන්නේ කියලා අපි බලනවා. ඔයගොල්ලන් දැක්කා කොහොමද course එකේ outline එක කියලා. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් රෙජිස්ටර් වෙන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම රෙජිස්ට්‍රේෂන් ලින්ක් එක දාලා තියෙනවා. ඊට අමතරව තව ඩීටේල්ස් අවශ්‍ය නම් කෝස් අවුට්ලයින් එක ගැන Google Doc එකක් තියෙනවා. ඒකත් බලන්න. මම පහළ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් බයි.